උදේ ඉඳන් රෑ වෙනකන් මැෂින් එකක් වගේ වැඩ කරනවා. මේකද මගේ ජීවිතේ කියන්නේ? මට මේ රස්සාව එපා වෙලා. Is this ඇස් පිය a වෙනවා. dream? මේ මොකද වෙන්නේ? මම මේ දකින්නේ Is this හීනයක්ද? a dream? මේ කොහෙද? මම හිටියේ ඔෆිස් එකේ නේද? කලබල වෙන්න එපා දරුවා. ඔයාගේ ඔෆිස් එක තිබුණේ පිටත ලෝකේ. මේ තියෙන්නේ ඔයාගේම යටි හිතේ බලකොටුව. මම බලාගෙන හිටියේ ඔයා එනකල්. මේ රූපෙ දිහා බලන්න. ජපන් මිනිස්සු මේකට කියන්නේ ඉකිගයි කියලා. ඔයාට ජීවිතේ එපා වෙලා තියෙන්නේ මේ රවුම් හතරෙන් එකක් ඔයාට නැති නිසයි. මොකක්? මට අඩු වෙලා තියෙන්නේ මොකක්ද? සල්ලිද? දක්ෂතාවයද? කැමැත්තද? ඔබේ ජීවිතෙත් අමිලගේ වගේද? උත්තරේ දැනගන්න අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ඊළඟ කොටසින් හමු වෙමු..